Synchronous සහ Asynchronous JavaScript programming මොකද්ද මේ කතාව? මේක අද හොඳටම ඉගෙන ගමු. මොකද්ද මේ Synchronous Asynchronous කියන්නේ කියලා. මම ඒක තේරුම් ගන්න පොඩි සරල උදාහරණයක් ඕගලන්ට කියන්න. හිතන්න ඕගලන්ට චූටි බඩගින්නක් එනවා. ඔයා බනිසයක් ගන්න ඕනේ කියලා, බනිසයක් ගන්න ඕනේ කියලා කෙලින්ම යනවා කඩේට. කඩේට ගිය ගාම ඔය කඩේ තව 3-4 දෙනෙක් විතර ඉන්නවා. ඒගොල්ලෝ රයිස් ඕඩර්ස් ටිකක් දාලා. දැන් ඔයාට බලන් ඉන්න වෙනවා ඒ කට්ටියගේ රික්වෙස්ට් එක ඉවර වෙනකන්. දැන් හිතන්න මේ වෙලාවට ඔයාට යන වෙලාව ඔයාට කොච්චර වෙලා යනවද? ඔයාට තිබ්බ නේද කෙලින්ම මගේ මේ මෙන්න මෙච්චරයි මට ඕනේ කියලා. ඔයාට ඒ ටික අරගෙන යන්න අර 3 දෙනා වැඩේ වෙන ගම. අන්න ඔය කතාව තමයි Synchronous Asynchronous කියන කතාව තියෙන්නේ. ඕගලන්ට මම දැන් උදාහරණත් එක්ක ඔයාට පෙන්නනකොට ඔයාට හරියටම තේරෙයි ඇයි අපි මේ Synchronous Asynchronous programming කියන එකට මාර තැනක් දෙන්න කියලා. එහෙනම් කෙලින්ම යමු ඉන්ට්‍රෝ එකට. ඔයාට හොඳට මේක තේරුම් ගන්න පුළුවන් වෙයි අද මේ වීඩියෝ එකෙන්. අයිබන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක දුලා තියෙන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ synchronous සහ asynchronous programming කියන්නේ මොකක්ද කියලා. මම demo එකට කෙලින්ම යන්නම්. script.js file එකක් මම මෙතන attach කරලා තියෙනවා HTML page එකේ. මම එහෙනම් කෙලින්ම යන්නම් script.js file එකට. මුලින්ම කතා කරන synchronous programming synchronous JavaScript කියන්නේ මොකක්ද කියලා. හරි. මුලින්ම JavaScript කියන්නේ line by line execute වෙනවා. මොකද්ද ඒ කතාවේ තේරුම? දැන් මම මෙතනට දානවා console log එකක්. හරිද? ඔන්න console log එකක් මම මුලින්ම දානවා first කියලා. text එක first කියලා තමයි පෙන්නන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් console log එකේ first කියලා පෙන්නනවා. දැන් ඊළඟට මම තව console log එකක් දානවා second කියලා. හරිද? second කියලා. එතකොට මොකද්ද වෙන්නේ? පළවෙනි line එක execute වුණා ඊළඟ line එක execute වෙනවා. එතකොට මම third line එකක් දැම්මම මොකද වෙන්නේ? ඒක ඊළඟට execute වෙයි නේද? third කියලා මම දානවා. third කියලා දාපු ගාම first second third කියලා ඔන්න ඔහොම පෙන්නනවා. දැන් මේකේ තේරුම මොකද්ද? line by line execute. first line එක ඊළඟට second line එක third line එක ඔය විදිහට තමයි මේක execute කරන්නේ. හොඳයි. එතකොට මේ වගේ line by line execute වෙනවට තමයි අපි කියන්නේ synchronous operation එකක් කියලා. හරි. දැන් හිතන්න අපි මේ මැද්දේ for loop එකක් දැම්මොත් මොකක් වෙයිද? මම මේ for loop එකේ දානවා let i සමානයි 0 ඉඳන් අපි 5ක් මේක print කරන්න යන්නේ i කුඩයි 5 වෙනකන් i++. එතකොට මම මෙතන console log එකක් දානවා i අකුර. එතකොට මොකද්ද වෙන්නේ? දැන් first second run උනෙන් පස්සේ third නෙමෙයි එන්නේ මෙන්න මේ for loop එක. දැන් ඕගොල්ලන්ට හිතෙනවා නේද මේ third එක ඊට වඩා ඉක්මන් නේද? ඇයි මේකට එන්නේ? එහෙම තමයි. මේක line by line execute එකක් තමයි වෙන්නේ. මුලින්ම මේක run වෙනවා, ඊට පස්සේ මේක run වෙනවා, ඊට පස්සේ මේක සම්පූර්ණයෙන්ම ඉවර කරලා තමයි මේකට එන්නේ. හරි. දැන් ඕගොල්ලන්ට මතකයිනේ intro එකේ මම කියලා දුන්නා බනිස් ගන්න ආපු මිනිස්සයාට වෙච්ච දේ. දැන් එයාට වෙලා යනවා අර rice දාන කට්ටිය නිසා. දැන් මේ example එක synchronous operation එකට තියෙන හොඳම example එක line by line execute වෙන්නේ. දැන් අපි buns ගන්න ඕන මිනිස්සයාට දැන් අපි මේ අන්තිම එක අපි ලියමු buns කියලා. හරිද? එතකොට එයා තමයි අන්තිමටම සෙට් වෙන්නේ. දැන් එයාගේ වැඩේ කොච්චර ලේසි වුණත් වැඩක් නැහැ. මේ ටික ඉවර වෙනකන් එයාට බලන් ඉන්න වෙනවා. හරිද? දැන් මේක තමයි තියෙන ප්‍රශ්නේ. නමුත් අපි දන්නවා මෙන්න මේක වෙලා යන වැඩක් කියලා. දැන් එතකොට තමයි අපි asynchronous operation වල වාසිය ඒකේ උදව්ව අපි ගන්නෙ. asynchronous operation වලට JavaScript එකෙන් inbuilt හදලා තියෙන එකක් තමයි set timeout කියන්නේ. ඔයගලන්ට මතක ඇති මම set timeout ගැන වෙනම වීඩියෝ එකක් කරා JavaScript මගේ beginner tutorials එකේ. ඕගලන්ට ඒකත් බලන්න පුළුවන් description එකේ. ඉතින් මම මේ set timeout කියලා ගහපු ගාම මෙතන දෙනවා set timeout function එක. මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම එයා නිකම්ම මට ඉතුරු කෝඩ් ටිකක් ගහලා දුන්නා. එතකොට time out එකට මම දෙන්නම් මිලිසෙකන්ඩ් ගාණක්. ඉතින් මම මිලිසෙකන්ඩ් 100ක් කියලා දෙන්නම්. මම මෙතනට නිකන් දාන්නම් console log එකක්. නිකන් දාන්නම් console log එකක්. මම මේකට දාන්නම් async කියලා. හරි. async කියලා ගහපු ගාම දැක්කද මෙයා අන්තිමට ආවේ. මම මේක ආපහු save කරන්න. save කරපුවම ඔයගලන්ට පේනවද අන්තිමට තමයි එන්නේ. මම මේක බලන්න refresh කරපුවම මේක අන්තිමට එන්නේ. ඒ කියන්නේ buns අන්තිම line එකේ තිබ්බා මෙයා ඊට කලින් එන්නේ. දැන් මම මෙයා cut කරලා මෙතනින් දාන්න. එතකොට මොකද වෙන්නේ? ඒත් එයා අන්තිමට. දැක්කද? දැන් ඔයගලන්ට හිතෙනවා නේද පොඩි දෙයක්. මෙන්න මේ කතාව මම කමෙන්ට් කරන්න. මේ කතාවම අපි දාමු මෙන්න මෙතන.
මම මේක ලයින් එක කමෙන්ට් කරලා මෙන්න මෙතනින් දාමු. දැන් මොකද වෙන්නේ? බන්ස් එකට පස්සේ තමයි මෙන්න මේ ටික රයිස් ටික දෙන්නේ. දැක්කද? දැන් අපිට අර මනුස්සයාට සාධාරණ ඉටු කරා අපි මෙන්න මේ asynchronous operation වලින්. හරිද? හරි. දැන් ඊළඟට ඕගොල්ලන්ට අහන්න පුළුවන් මගෙන් කතාව ප්‍රශ්නේ තමයි හරි. දැන් මේ අපි මිලිසෙකන්ඩ් 100ක් විතර මෙතන දුන්නනේ. ඉතින් obvious නේ. ඒක අනිවාර්යෙන් අන්තිමට රන් වෙන්නේ. හරි. දැන් අපි මිලිසෙකන්ඩ් ගාන නොදී බැරිද අපිට මේක ටිකක් ඉතිරියට අරන් යන්න? පුළුවන්. ඒ මොකද්ද? ඒකට තමයි fetch කියන්නේ. fetch කියන එක අපි යවනවා URL එකක්. දැන් මේ fetch කියන්නේ මෙහෙම දෙයක්. දැන් අපි හිතන්න site එකක් තියෙනවා. API එකක් තියෙනවා. හරිද? API එකකින් අපිට data ටික ගන්න පුළුවන්. හරිද? දැන් හිතන්න API එකක් කොහේ හරි remote server එකක තියෙනවා. ඒකේ data ටික අපිට ගන්න ඕනේ. එතකොට අපි pass කරන්න ඕන මේ මොකක් හරි address එකක්. දැන් මම fake store API කියලා තියෙනවා. මෙන්න මේ විදිහේ අපිට ගන්න පුළුවන් products ටික. දැන් මම මෙන්න මේ product එක ගන්න මම මේ පාස් කරන මේ තියෙන URL එක කොපි කරලා ගන්නවා. මම ඒක දානවා මෙතන ඩබල් කෝට්ස් ඇතුලේ. හරිද? මේකෙදි කියන්නේ මෙයා මේ URL එකට ගිහිල්ලා fetch කරගන්න data ටික. fetch කරලා ඉවර වුණාම then කියන්නේ ඊට පස්සේ මොකද්ද වෙන්න ඕනේ? ඊට පස්සේ මම දානවා arrow function එකක්. arrow function එකේ මම කියනවා ඒ ටික අරගත්තට පස්සේ ඒ ටික fetch කරගත්තන් පස්සේ මම මෙතන ලියන්නම් done කියලා. fetch done කියලා ලියන්නම්කෝ. නෑ fetched කියලා ලියන්නම්. fetch කියලා ලියනවා. මම මේක save කරනවා. save කරලා දැක්කද මේක අන්තිමට පොඩි වෙලාවක් ගිහිල්ලා පෙන්නනවා. දැක්කද? fetch කියලා අපිට පෙන්නවා. දැන් මම මෙතන තප්පර ගානක් යවලා තියනවද මේක? මේ වගේ දෙයක් කරලා තියනවද තප්පර ගානක් කියලා? නෑ. මේකෙදි වෙන්නේ මොකද්ද? fetch කරගන්න. මෙන්න මේ data ටික මට දෙන්න. එතකන් ඒ data ටික එනකන් මෙන්න මේ console log එක. ඒ කියන්නේ මේ දෙන්න එකට දීපු ටික run වෙන්න එපා. මේ ටික ඉවර වෙනකන් මේ ටික අරගෙන ඉවර වෙනකන් මෙන්න මේ .then කියලා අපි ලියපු ටික run වෙන්න දෙන්න එපා. හරි. දැන් අපි මෙන්න මේකම කට් කරලා අපි මේ කමෙන්ට් කරමු. අපි මේ කොපි කරලා කමෙන්ට් කරලා මම මේක වෙනුවට දානවා අන්න අර ලියපු ටික. දැන් බලන්න මුලින්ම බන්ස් ටික දුන්නා. ඊට පස්සේ රයිස් ටික රෙඩි වුණාන් පස්සේ ඒ ටික එනවා. ඒ කියන්නේ අපිට වෙන්න ඕනේ ලේසිම දේ බන්ස් ටික ඉක්මනට දෙන එකනේ. එතකොට ඒ ටික දුන්නාන් පස්සේ ඊතුරු ටික රයිස් ටික දෙනවා. අපි තප්පර ගානක් assign කරලත් නැහැ. දැක්කද? දැන් මම මේක කමෙන්ට් කරන්න සම්පූර්ණයෙන්ම. එතකොට දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් first second ඊට පස්සේ ලේසිම එක බන්ස් ඊට පස්සේ රයිස් ටික. මොකද ඒකට තමයි වෙලාව යන්නේ. ඉතින් ඒකට තමයි මම මේ fetch API එකක් දාලා තියෙන්නේ. මොකද ඕගොල්ලන් නිකන් පෙන්නන්න. මේ ඔපරේෂන් එකට යම්කිසි ටයිම් එකක් යනවා. දැන් මේකෙදි CI කිව්වේ මේකේ අපි පෙන්නන්නේ නැහැ කීයක් අපිට මොකක්වත් data fetch වෙන්නේ නැහැ. ඒක නිසා මම නිකන් එයාට දෙනවා ටයිම් එකක් යන්න ඊට පස්සේ මේක ඩිස්ප්ලේ කරගන්න කියලා. අන්න ඒකයි මෙතන උනේ. නමුත් මේකෙදි වෙන්නේ fetch කරන්න මේ දෙන URL එකෙන් data ටික ඔක්කොම ආවන් පස්සේ මෙන්න මේ request එක execute කරන්න. ඔන්න ඕක තමයි අපි මෙතනදී asynchronous operation එකක් විදිහට fetch පාවිච්චි කරේ. එතකොට අපිට මෙතන asynchronous විදිහට අද අපි කතා කරේ මොනවද? set timeout fetch. ඔය දෙක පාවිච්චි කරලා අපිට පුළුවන් අර ඉක්මනින් ඉවර කරන්න පුළුවන් execute වෙන්න පුළුවන් threads ටික ඉක්මනින් ඉවර කරන්න පුළුවන් execute කරන්න පුළුවන් දේවල් ටික මුලින්ම execute කරගන්න. අන්න ඕක තමයි සෑහෙන්න වටින්නේ මේ asynchronous සහ synchronous programming වලට. හරිද? එහෙනම් මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. synchronous කියන්නේ JavaScript වල by default behavior එක. අපි ලියාගෙන ගියොත් line by line එයා execute කරන්නේ මුල line එකේ ඉඳන් ඔන්න ওই විදිහට තමයි ඒක execute කරන්නේ. දැන් මේ line එකට ආවහම මේ 12 වෙනි line එකට ආපු ගාම එයා දකින්න fetch. එහෙනම් මේ URL එකට යන්න ඕනේ. ඊට පස්සේ ඒකේ .then අන්න එයා තව ඉන්නවා. ඒ data ටික එනකම් මම ඉන්නවා. data ටික ආපු ගාම මේ ටික execute වෙනවා. නමුත් එතනදී එයා කියන්නේ මේකට යන්නේ නැහැ කියලා. මෙයා මේ line එකටත් යනවා.
මොකද මේක ඉවර වෙනකන් ඉතුරු ටික රන් වෙනවා. ඕක තමයි මේ JavaScript වල තියෙන වටිනාම දේ. asynchronous operation වල. ඒතර මේක ඉවර වෙනකන් එයා බලන් ඉන්න ඕනේ නෑ. එයා wait වෙන්න ඕනේ නෑ. කෙලින්ම ඊළඟට ලේසිම operation එක ඊට පස්සේ සිද්ධ කරනවා. ඒ නිසා තමයි මෙන්න මේ buns කියන එක මුලින්ම ආවේ, rise කියන මේ ටික අන්තිමට ආවේ. ඉතින් introduction එකේ මම ඕගලන්ට කියලා දුන්නේ මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ආපුවොත් අපි කොහොමද JavaScript වලින් ඒ දේ කරගන්නේ කියලා. ඒ මිනිස්සයාට දැන් ඉක්මනට පන්ස් ටික අරගෙන යන්න පුළුවන්. අර රයිස් ටික හදලා ඉවර වෙනකම් බලන් ඉන්න ඕනේ නෑ. ඉතින් ඒක තමයි අපි මේ සින්ක්‍රොනස් සහ සින්ක්‍රොනස් ගැන අද වීඩියෝ එකේ අපි කතා කරේ. එහෙනම් වීඩියෝ එක ඔයගලන්ට තේරුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. මේක සෑහෙන ට්‍රිකි මාතෘකාවක්. මේ වීඩියෝ එක කීප පාරක් බලන්න. එතකොට ඔයගලන්ට තේරෙයි මොකද්ද මම මේ කරේ කියලා. මොකද මේ සින්ක්‍රොනස් සහ සින්ක්‍රොනස් ඔපරේෂන් JavaScript React වල ගොඩක් පාවිච්චි කරනවා. මේකෙන් තමයි ඊට පස්සේ අපි promises ගැන කතා කරනවා. මෙන්න මේ fetch API මේ fetch කියන API එක ගැනත් වෙනම වීඩියෝ එකක් මම ඊට පස්සේ ගේනවා. async await කියන එක කතා කරනවා. අන්න ඒ දේවල් වලට මූලික දේ තමයි මෙන්න මේ asynchronous asynchronous කියන්නේ. එහෙනම් වීඩියෝ එක ඔයගලන්ට තේරුණා නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න. මොකක් හරි මේකේ අපහැදිලි තැනක් ඔයගලන්ට තිබ්බනම් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඒ වගේම channel එකට අලුත් නම් subscribe කරන්න, යාළුවෝ අතරේ share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.